Hi boys and girls, ඔන්න අදත් තව සුපිරි වීඩියෝ එකක් අරගෙන ඉතින් සබ්ස්ක්‍රයිබර්ස් කරලා නැති කොළො කෙල්ලෝ සෙට් එක එකතු වෙන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙනම් වීඩියෝ එකට අපි යන්. මැච් එක දාලා තියෙන්නේ. කම් කම් PC එක දැන් නෑ. PC scene එක වගේ නෑ මගේ මේව නෑනේ. මොකක්ද හිතන්නේ. උඹලා කෙල්ලෝ වැදුණනේ. කලින් මැච් එකේ වැදුනා. මේ වගේ ආතල් ඕන වීඩියෝ බලන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආයෙත් මතක් කරනවා. ඔන්න ඉතින් මේ වීඩියෝ එකේ තියෙනවා ID review දෙන්න තියෙනවා. ඕන අය ID දාන් යන්න. ඔන්න ගැහුවා පළවෙනි මැච් එක. පළවෙනි මැච් එක ගැහුවා අවුලක් නෑ. ඊළඟ මැච් එක මොකක් වෙයිද දන්නේ නෑ. මේ යන්නේ. එහෙනම් ඉතින් බලමු. නෑ මතක් වුණා ID review ආ ආ ආ අයියෝ ඒ අයියෝ ඌ ස්පීඩ් මට වඩා අයියෝ. ඔන්න හොඳට ප්ලේ කරන්න. මොකක්ද දන්නේ තෝරන ගන්න එක. රිසෙට් පාරක් ගහන්න තිබ්බනම් අවුලක් නෑ. කාලෙකින් ගැහුවෙත් නෑ. කාලෙකින් ගැහුවනේ. ඩෙසර්ට් එක තමයි තෝරලා තියෙන්නේ අවුලක් නෑ. ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ වැඩ වගේ ගියාට. ඔය තියෙන්නේ කෝ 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 පින් එක අවුලක් නෑ. බලමු බලමු. අරින්න අරින්න දැන් අයියෝ තව පොඩ්ඩකින් කෙලවෙනවා. අන්න ලෙඩි ආයේ මෙහෙට දායිද දන්නේ නෑ. දානෝනේ දැම්ම නෑනේ. ඒ මොන මොන ඒ අයින් වුණා නම් හරි. අයියෝ මේ දිවෙන බටන් එකේ වෙන්නේ නෑනේ. අරන් එනව නේද? අරන් ආවද? ඔව් අරන් එන්නේ නෑනේ. ආ ඔව් අරන් තමයි එන්නේ. බලමු ඔළුවක් ගහන්න. රිසෙට් පාර ආ අයියෝ. ඒ සෝන් එක දැන් ස්කිල් ඒ අයියෝ සිකේ ඔළුව ගියා. අවුලක් නෑ අවුලක් නෑ. 1-1. ආ නෑ 1-2 සෝරි. ඔව් මේක රිසෙට් එක වදීත් දැන් නෑ. ඔන්න පටන් ගත්ත රවුන්ඩ් එක. ඔහොම මං ඉස්සරහට ඉස්සරහට කියලා ගන්න බලමු. දැක්ක නේද? ඔව් නෑනේ. දැක්කනේ. අර ස්කිල් එක පාවිච්චි කරානේ. දැක්ක මම. වෙලාව මෙහෙන් මෙහෙන් නෑ. ඔළුව අයියෝ ඇඟටනේ බං. අමවා අර අයියෝ වදින්නේ නෑනේ. ඒකත් ඉවරයි. ඒ රවුන්ඩ් එක ගියා. කොල්ලෝ කෙල්ලෝ ඔක්කොම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න වින්චෙස් ටිකම. මගේ හැංගුණොත් නම් පොට් එකට යන්. බලමු. මේ ටිකේ වදීත් දන්නේ නෑ මේ රවුන්ඩ් එකත් යන් හැංගුණොත් නම් පොට් එකේ ගිහිලා ඉඳලා ගන්න. අයියෝ අර ස්කිල් එක යූස් කරනවනේ. දැම්ම අනව වැදුන්නේ නෑ. අයියෝ වෙස්ට් එක අයියෝ ඔළුවක් ගියානේ. ඒ මූ PC ද බං ඇත්තටම? හිතා ගන්න බෑනේ. ගාන ගැහිල්ලට මේ රවුන්ඩ් එක කෑවොත් නම් ඉවරයි ඉතින් මැච් එක මෙතනින්ම. බලමු. මේක නම් ගහන්න ඕනේ. ස්කිල් එක තිබ්බොත් නම් ඉවරයි. අන්න අරන් එනවා. මෙතන එළියට ආපු ගමන් හරි 1යි 2යි. හෝලක් ගැහුවනේ කොහෙද ඉතින් කරන්න බෑනේ. ස්කිල් එක දාලා බලමු. අයියෝ තව අවුලක් නෑ ඩැමේජ් නෑ ඇත්ත. කොහා මේ ඉන්නේ? අන්න අන්න හරි ආ නයිස්. වාසි බං වාසි. 2-2-4 ඉමෝට් එක දැන් ඩවුන්ලෝඩ් කරලා දන්නෙත් නෑ. ෂටිය තොරයිද? ආයෙ එකේ ෂටිය ගමු. ආ දෙකේ ෂටිය. අවුලක් නෑ. අපි ෂොටි මිරිකමු ආතල් එකටත් එක්ක. මිරිකමු ෂොටි. පුටා වගේ ගිහින් ගහමු. නෑ නෑ ඔළුවට ගහමු. අයියෝ බුලට් දෙකම ගියා. නෑ කොහොම පල්ලෙහෙන් ගියා. මෙතනත් නෑ. ඉන්නවා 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 අයියෝ. කොහෙද බං ඒ මොකද්ද වෙන්නේ? ඈ පැනලා වගේ බං හැමතැනින්ම මතුවෙනවා. හරි. රවුන්ඩ් එකක් ගැහුවා. තව රවුන්ඩ් දෙකයි ගහන්න තියෙන්නේ. ඔව් මේකත් ෂටි. මේකත් ගහන්න අවුලක් නෑ. අයියෝ ඒ මොකද්ද වෙන්නේ? අර මේ රවුන්ඩ් එකත් වාසියක් තමයි ඉතින්. හතරට හතරයි අන්තිම රවුන්ඩ් එක මේක නම් කෑවොත් චාටර් වස චාටර් එක. හැමදාම ඔහොමයි වෙන්නේ අන්තිම ඩෙසර්ට් එක ගමු, වින්චෙස්ටර් ගමු, එක ෂොටි ගමු. මේ තුනෙන් ගන්න ඩෙසර්ට් එක එපානේ මිනි යූසී ගමු. මිනි යූසී ආවේ. මිනි යූසී ගන්න බෑ, වින්චෙස්ටර් එක ෂොටි එක ගමු. වෙනතට වට අන්තිම රවුන්ඩ් එකේ ගොඩක් වෙලාවට වදින්නේ ඔය ටික තමයි. කොහෙද දන්නේ ඉන්නේ? ඈ මෙච්චර ඉක්මනට ආවේ කොහොමද? ලිස්ට් එක ගාලා අයියෝ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න ඔක්කොම කොල්ලෝ සෙට් එකම..